ගුරුවරයෙක් කොයිතරම් ඉගැන්නුවත් ශිෂ්‍යයාට උවමනාවක් උනන්දුවක් තිබුණේ නැත්නම් කොහොමත් කිසිම දෙයක් ඉගෙන ගන්න හම්බ වෙන්නේ නැහැ. නමුත් අපි නිතරම උත්සාහ කරන්න ඕන කවුරු මොනවා කිව්වත් තමන්ගේ ඉලක්කයට යන්න ඕන නම් හොඳින් පාඩම් කරලා කරන්න අවශ්‍ය දේවල් කරගෙන යන්න. ඉතින් ඒ වගේ අදත් මම මේ වීඩියෝ එකකින් ගෙනල්ලා තිනවා ලස්සන වාක්‍ය. ඔයාලට එදිනදා ජීවිතයේදී කතා කරන්න ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න. නිතරම කතා කරලා භාවිතයට අරගෙන ඉක්මනින්ම ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්න ඔයත් උත්සාහ කරන්න. How do you feel about Suresh? How do you feel about Suresh? ඔයාට සුරේෂ් ගැන මොනවද දැනෙන්නේ? එයා හැසිරෙන විදියෙන්, ඔයා දිහා බලන විදියෙන්, ඔයාත් එක්ක hina වෙන විදියෙන් ඔයාට මොනවද දැනෙන්නේ සුරේෂ් ගැන? එයා ඔයාට කැමති වගේ එහෙම කියලා දැනනවද? ඔයාට සුරේෂ් ගැන මොනවද දැනෙන්නේ? How do you feel about Suresh? ඒ වගේ වෙන කෙනෙක්ගේ නමක් කියලා කිව්වොත් කොහොමද? ගැන ළමගේ නමක් කියලා කිව්වොත් How do you feel about Shashika? Shashika ගැන ඔයාට මොනවද දැනෙන්නේ? How do you feel about Shashika? ඔය වගේ ඔයාට නම් ආදේශ කරලා ඔය වාක්‍ය කියන්න පුළුවන්. What did you do in the class yesterday? ඔයා ඊයේ පන්තියේදී මොනවද කළේ? What did you do in the class yesterday? ඔයා පන්තියේදී ඊයේ මොනවද කළේ? ළමයාගෙන් අම්මා තාත්තා අහනවනේ ඊයේ පන්තියේදී මොනවද කළේ? මොන වගේ දේවල්ද කරේ කියලා අහනවනේ. ඔයා පන්තියේදී ඊයේ මොනවද කළේ? What did you do in the class yesterday? What would you like to eat? ඔයා මොනවද කන්න කැමති? අපි ඕක නිතරම අහන වාක්‍යයක් නේ. ඔයා මොනවද කන්න කැමති? කොහේ රෙස්ටුරන්ට් එකකට ගියා කියලා දන්නකො. එළියට ගියොත් ඒ වගේම ගෙදරදී වුණත් එහෙම අහන්න ඔයා මොනවද කන්න කැමති? නෑ එක දිගටම එකම එළවලුව කාලා එපා වෙලා තියෙන්නේ. ඔයා මොනවද කන්න කැමති? What would you like to eat? What would you like to eat? අපි ඕක අහන්න පුළුවන්. එයා මොනවද කන්න කැමති? What would he like to eat? What would he like to eat? එයා මොනවද කන්න කැමති? ඔයා මොනවද හිතන්නේ මගේ ඇඳුම ගැන? What do you think about my dress? What do you think about my dress? දැන් කොහේ හරි මගුල් ගෙදරක යන්න ඇඳුමක් ඇඳගත්තා කියලා හිතන්නකො. ඇඳුමක් දාගත්තා කියලා හිතන්න. එහෙම වුණාම අනිවාර්යයෙන්ම ඇඳුම ලස්සනට තියෙනවද කියලා ගොඩක් දුරට බලන්නේ මගුල් ගෙදරක වගේ යන්න වුණාම. එහෙම වුණාම අහනවා What do you think about my dress? What do you think about my dress? ඔයා මොනවද මගේ ඇඳුම ගැන හිතන්නේ? Are you well? ඔයා හොඳින්ද? Are you well? Are you well? Is he well කියලා අහන්න පුළුවන්. Is he well? Is යොදන්නේ heත් එක යොදන්නේ is නිසා is he well? එයා හොඳින්ද? Is father well? තාත්තා හොඳින්ද? Is mother well? අම්මා හොඳින්ද? Are you well? ඔයා හොඳින්ද? එහෙම කියලා අහන්න පුළුවන්. How is your son? ඔයාගේ පුතාගේ හැම කොහොමද? ඔයාගේ පුතා හැම කොහොමද? How is your son? ඒ කියන්නේ හැසිරීම රටාව සමහරවිට ඉස්කෝලේ ඉගෙන ගන්න විදිය ගැන වුණත් මෙහෙම වෙන්න පුළුවන්. ඔයාගේ පුතා හැම කොහොමද? How is your son? එයා මොකද කරන්නේ කියන කතාව තමයි අහන්නේ. How is your son? ඔයාගේ පුතා හැම කොහොමද? Do you like this? ඔයා කැමතිද මේකට? Do you like this? කැමතිද මේකට? ඔයත් ඇඳුමක් අඳන් ඉන්නකොට එයාගෙන් අහන ඔයා කැමතිද මේකට? මම මේ ඇඳුම අඳන් ඉන්නවට කැමතිද? ඇඳුම ලස්සනයි නම් කවුරුණත් කැමතිනේ ලස්සන කෙනෙක්. ලස්සනයි. ඔය ඇඳුම ලස්සනයි හොඳයි ඔයාට කියලා කියනවනේ. Do you like this? ඔයා කැමතිද මේකට? Do you like this? සමහරට ටැග් එකක් දීලා අහන්න පුළුවන්. ඔයා කැමතිද මේකට? ෆෝන් එකක් දීලා. ගොඩක් අය ෆෝන් වලට කැමතිනේ. Do you like this කියලා අහන්න පුළුවන්. ඔයා කැමතිද මේකට? මේක ඔයාගේ ෆෝන් එකද? Is this your phone? මේක ඔයාගේ ෆෝන් එකද කියලා ෆෝන් ගොඩක් තියෙනවා. සමහරට කටි ගොඩක් ඉඳදී අහන්න පුළුවන් මේක ඔයාගේ ෆෝන් එකද? Is this your phone? නැත්නම් මගේ ෆෝන් එක පොඩ්ඩක් අරන් යන්න කිව්වට පස්සේ මේක ඔයාගේ ෆෝන් එකද කියලා පෙන්නලා අහනවනේ. Is this your phone? Is this your phone කියලා අහන්න පුළුවන්. What is the matter? What is the matter? මොකද්ද ප්‍රශ්නේ? මොකද්ද ගැටලුව? මොකද්ද කාරණේ කියලා අහන්නේ අපි. What is the matter? මොකක්ම හරි දෙන්නෙක් අතර වචන හුමාරුවක් සිද්ධ වෙනවනේ මොකක් හරි හේතුවක් තියෙන්න බෑ. ඒකට අහන්න what's the matter? What's the matter? ඇයි උතන රත් වෙන්නේ? What's the matter? මොකද්ද කාරණේ? ඊට පස්සේ වෙන වාක්‍යයක් අපි කතා කරමු. ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? Can you help me? Can you help me? දැන් සමහරවිට ඔයා කොහේ හරි වෙන ගමකට ගිහිල්ලා කොහේ හරි ගෙදරක් හොයනවා. Can you help me? Excuse me. Can you help me? ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? මට මේ ගෙදරට යන්න. Can you help me? ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? මේ ප්‍රශ්න ගොඩක් දුරට පොදු ප්‍රශ්න. ඒක නිසා ගොඩක් හොඳයි ඔයා මතක තියාගන්න එක. ඉස්සරහට හැමදේම ඉංග්‍රීසියෙන් කතා කරන්නම විතරක් නෙමෙයි ප්‍රශ්න අහන්නත් පුරුදුවන් වෙන්න ඉපේ. Can you help me? ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? අද දවස කවද්ද? What is the day today? අද දවස කවද? අපි එහෙම නම කියන්නේ අද ඉරිදා. අද සවුන්දා. එහෙම කියලානේ කියන්නේ. What is the day today? අද දවස කවද්ද? What is the day today? එතකොට අපි කියනවා today is Sunday, today is Monday, today is Tuesday. එහෙම කියලානේ කියන්නේ අපි. එහෙම කියලා කියනවා. Where are you going? ඔයා කොහෙද යන්නේ? හිටි හැටි ඔයා ලීස් වෙලා යනවා මට කියන්නේ නැතුව. එතකොට මං අහනවා Where are you going? ඔයා කොහෙද යන්නේ? Where are you going?
ඔයා කොහෙද යන්නේ? ඔහොම අහනවානේ. ඕක සාමාන්‍ය ප්‍රශ්නයක්නේ. හැම පොදුයි වගේ නිතර දෙවිලේ අහන ප්‍රශ්නයක් තමයි. Where are you going? I am going to school. I am going to hospital. I am going to post office. ඔය වගේ උත්තර දෙන්න පුළුවන් එකට where are you going කියලා කිව්වට පස්සේ ඔයා කොහෙද යන්නේ කියලා කිව්වට පස්සේ යන තැන අදාළ තැන කියලා කියන්න පුළුවන්. What is your favorite teledrama? What is your favorite teledrama කියලා අහනවනේ. දැන් නාට්‍ය බල බල ඉන්නව නම් ගෙදර ඔන්න හැන්දෑවේ 7:00 පහු වෙලා නාට්‍ය බල බල ඉන්නකොට ගෙදරට නෑදෑයෙක් කවනම් ඔයා කැමතිම නාට්‍ය මොකද්ද? එයාත් බලන්න යටි තියෙන තමයි මෙහෙම අහන්නේ. What is your favorite teledrama? දැන් වෙලාව කීයද? උදේට වැඩට යන්න ලෑස්ති වෙලා අහනවා තාත්තා අහනවා දරුවගෙන් පුතේ දැන් වෙලාව කීයද? What time is it? දැන් වෙලාව කීයද? එතකොට කියන්න පුළුවන් it's 9 o'clock, it's 7 o'clock. ඔයාගේ විනෝදාංශය මොකක්ද? ඉන්ටර්විව් එකකට ගියත් ඕක අහනවා. ගොඩක් අය අහනවනේ. ඔයාගේ විනෝදාංශය මොකක්ද? සමහර අය හොඳ විනෝදාංශ තියෙන නිසා. What is your hobby? ඔයාගේ විනෝදාංශය මොකක්ද? අපි එතකොට කියනවා මේක මුද්දර එකතු කරනවා කියනවා. ඒ වගේ දේවල් කියන watching movies, watching television, watching teledramas, reading the newspapers වගේ දේවල් කියලා කියනවානේ. ඊට පස්සේ ඔයා කොහෙද ඉන්නේ? Where do you live? Where do you live? I live in Colombo. I live in Panadura. I live in Moratu. ඔය වගේ කියලා ඔයාට උත්තර දෙන්න පුළුවන්. මේකත් පොදු ප්‍රශ්නයක් තමයි. Where do you live? උතාව මේකට ඉදිරිපත් කිරීම ගැන මම සතුටු වෙනවා. එතකොට මොන වගේ දෙයක් ගැනද මේ කියන්නේ? මේ කියන්නේ සාමාන්‍යයෙන් අපි හිතමුකෝ මොකක් හරි ප්‍රදර්ශනයක් කියලා. මොකක් හරි අපි හිතමු ලොකු උත්සවයක් කියලා. එහෙම නැත්නම් ලොකු ජොබ් එකකට යන්න අවස්ථාවක් කියලා. ඒක කොහොම හරි අවස්ථාවකට මේ වගේ දෙයකට මම ගොඩක් සතුටු වෙනවා මගේ පුතාව ඉදිරිපත් කිරීම ගැන කියලා. ඉංග්‍රීසියෙන් කියන්නේ මෙහෙමයි. මගේ පුතාව මේකට ඉදිරිපත් කිරීම ගැන මම සතුටු වෙනවා. I take pleasure in presenting my son for this. In presenting කියන්නේ ඉදිරිපත් කිරීම ගැන. My son for this. I take pleasure in presenting my daughter. son ගැන පුතා ගැන විතරනේ කිව්වේ. දුව ගැනත් කියන්න එපා. දුව ඉදිරිපත් කිරීම ගැන මම ගොඩක් සතුටු වෙනවා. I take pleasure in presenting my daughter for this. මම හිතන්නේ එහෙ ඉන්න එක අමාරුයි. අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I think it's hard to be there. I think it's hard කියලා කියන්නේ අමාරුයි කියන එක. I think මම හිතනවා it's hard. මම හිතනවා එහෙ අමාරුයි to be there. එහෙ ඉන්න එක. ඇයි අපි එහෙම කියන්නේ? ගොඩක් දුරට පිහිටමුකෝ වෙන පළාතක ගිහිල්ලා වතුර නැහැ. දැන් ගෙදර වගේ නෙමෙයි වතුර නැහැ. කෑම බීම හිඟයි. ගොඩක් දේවල් අඩුපාඩු දෙනවා. එහෙම වුණාම හොඳට සැප පහසුවට හිටි කෙනෙක් දුෂ්කර තැනකට ගියාට පස්සේ ගොඩක් දුරට ඉන්න එක අමාරු වෙනවා. මම හිතන්නේ එහෙ ඉන්න එක අමාරුයි. I think it's hard to be there. අපි කියන්නේ කොහොමද? කොළඹ ඉන්න එක අමාරුයි කියලා. මදුරුවෝ ඉන්නවා. ගොඩක් ප්‍රශ්න තියෙනවානේ. I think it's hard to be in Colombo. අපි කියමුකෝ ගාල්ලේ ඉන්න එක අමාරුයි කියලා. I think it's hard to be in Galle. ඒ වගේ ඔයාට අදාළ දිස්ත්‍රික්කය මොකක් හරි ඒ පළාතක් ගැන සඳහන් කරලා ওই විදිහට කියන්න පුළුවන්. ඔහු ඒක කළ එක ගැන මට සතුටුයි. I am glad he made it. අපි සතුටු වෙන සමහර අය උදව් කරනවා ගොඩක් දුරට. ගොඩක් අයට උදව් කරන හදිසි අපි හිතමුකෝ මගුලක් දානකයක් බණගයක් ඒ වගේ දෙයක් කියලා. ඒ වගේ දෙයකට මුදල් අපහසුතාව තියෙන කෙනෙක්ට කීයකින් හරි රුපියල් 10000කින් 15000කින් හරි ඊට වඩා වෙන මොකක් හරි ශ්‍රමයකින් හරි උදව්වක් කරොත් අපිට ගොඩක් වටිනවා නේද? සතුටු වෙනවා නේද අපි කියන්නේ? ඔහු ඒක කළ එක ගැන මට සතුටුයි. I am glad he made it. සමන් ගැන ආදේශ කළා කිව්වොත් කොහොමද? සමන් තමයි මේ උදව්ව කළේ. I am glad සමන් made it. සමන් ඒක කළ එක ගැන මට සතුටුයි. I am glad. ඊට පස්සේ අදාළ පුද්ගලයාගේ නම දැම්මා. ඒ විදිහට තමයි made it කියලා දාන්න ඕන. අනේ මේ වචනයක් දෙකක් මිස් වුණා කියලා කෙනෙක්ට ගිහිල්ලා ගහන්න, මිනිහට ගිහිල්ලා ගහන්න මම ඔයා වගේ තක්කඩියෙක් නෙමෙයි. හොඳම වාක්‍යයක් මේක. හොඳම වාක්‍යයක් හොඳට මතක තියාගන්න. I am not a crook like you. crook කියලා කියන්නේ තක්කඩියා කියන එක. I am not a crook like you. මම ඔයා වගේ තක්කඩියෙන් නෙමෙයි. ඔය විතන ගමන් පොඩි වචනයකට දෙකට මිනිස්සුත් එක්ක ගහගන්න යන්නේ. මට මොලයක් නැතුව නෙමෙයිනේ. එයා ඔයා වගේ තක්කඩියෙක් නෙමෙයි. තව කෙනෙක් ආදේශ කරලා කියනවා. එයා ඔයා වගේ තක්කඩියෙ නෙමෙයි. එයා හොඳට හැදිච්ච මිනිස්සෙක්. එයා රණ්ඩු ඇති කරගන්නේ නැහැ. He is not a crook like you. මේ හොඳට බලා ගන්න. ඔයා කොහෙද යන්නේ කියන එකට
ඔයා කොහෙද යන්නේ කියන එකට මම අලුත් ක්‍රමයක් කියලා දෙන්නම්. where are you going? where are you going? ඔයා කොහෙද යන්නේ කියලා එහෙමනේ අහන්නේ. ඒකට වෙනම ක්‍රමයක්. මේක ටිකක් ජෙනුයින් වගේ. අරකට වඩා. ඒක නිකන් හැම නිතරම වගේ ඇහෙනවනේ. ඊට වඩා හොඳ වෙනස් එක. ඔයා කොහෙද යන්නේ? where are you off to? where are you off to? where are you off to කියලා කියන්නේ ඔයා කොහෙද යන්නේ? එයා කොහෙද යන්නේ? where is he off to? එයා කොහෙද යන්නේ? where is he off to? අපි දැන් කොහේ හරි යන්න හදනවා නම් where are you going කියනවා වෙනුවට where are you off to කියලා අහන්න පුළුවන්. where are you off to කියලා අහන්න පුළුවන්. ඒක ඇහුවා කියලා වැරද්දක් නැහැ. ඒක තමයි where are you going කියන එකට සමාන වාක්‍යයක් තමයි where are you off to. මන් හොඳට ඉගෙනගෙන හොඳ මහත්තයෙක් වෙයි. හොඳට ළමයි පාඩම් කරනවා නම් විභාග වලින් හොඳට සමත් වෙනවා නම් ලකුණු වැඩිපුර ගන්නවා නම් ඒ කෙනා ගන්න වැඩි බලාපොරොත්තුවක් තියන්න පුළුවන්. එතකොට සමන් කියන ළමයා ගොඩක් දුරට ලකුණු ගන්නවත් වැඩි ඉගෙන ගන්නවා හොඳට පන්තිත් හොඳ තැනක් තියෙනවා සමහරට පන්ති පළවෙනියා. Someone will study well and become a top class gentleman. හොඳට ඉගෙනගෙන හොඳ මහත්තයෙක් වෙයි. ওই කතාව ගෙදර අම්මා තාත්තා වුණත් කියනවනේ. දකින හැමෝම කියනවා. Someone will study well and become a top class gentleman කියලා අම්මයි තාත්තයි කියනවා. ඒ දෙන්නට හොඳට පේනවා අනිත් ළමයි වගේ ඇවිදින්න කරන්නේ නැහැ, අසියාදු ගහන්නේ නැහැ. එහෙ මෙහෙ යන්නේ නැහැ. මුකුත් නරක වැඩවලට දුම් පානේට කිසිම දෙයකට ඇබ්බැහි වෙලා නැහැ. මේ ළමයාගේ වැඩි හොඳට පාඩම් කරන එක. Son will study well and become a top class gentleman. පුතා හොඳට ඉගෙනගෙන හොඳ මහත්තයෙක් වේවි. මේ සැරේ මම ෆේල් වුණොත් එයාලගේ වරදින්. එහෙම කියලා කියන්නේ මොකද? ඒකේ මීට කලිනුත් මෙයා ෆේල් වෙලා තිනවා. හැබැයි දැන් මෙයා හොඳටම පාඩම් කරනවා. විභාගේ පාස් වෙන්න කියලා. ඒ අතරේ වටේ ඉන්න අයියලා නංගිලා අක්කලා ටික ශබ්ද කරනවා, ഘോഷා කරනවා. සමහර ටීවී එක හයියෙන් දාගෙන බලනවා. කෑ ගහනවා වගේ ඇතුළේ ඉඳගෙන මොනවාට හරි දෙන ඒගොල්ලෝ රණ්ඩු වෙනකොට කෙනෙක්ට අවධානය යොමු කරන්න බෑ පාඩම් කරන එක දිහා. එතකොට තමයි මෙයා කියන්නේ මේ සැරේ මම ෆේල් වුණොත් එයාලගේ වරදින්. if I fail this time මම මේ සැරේ අසමත් වුණොත් will be their fault. ඒක ඒගොල්ලන්ගේ වරදින්. ඒගොල්ලන්ගේ වරද නිසා තමයි එහෙම වෙන්නේ කියලා කියනවා. මේ සැරේ මම ෆේල් වුණොත් එයාගේ වරදින් කියලා අපි කියන්නේ කොහොමද? if I fail this time it will be his fault. ඔහුගේ වරදින්. ඔහුව තමයි ආදේශ කරලා අරගෙන තියෙන්නේ. it will be his fault කියන්නේ ඔහුගේ වැරද්දෙන්. if I fail this time it will be his fault. ඒක ඔහුගේ වරදින්. ඔයා කෙනෙක්ගෙන් අහනවා ස්ටෑන්ඩ් එක කොහෙද තියෙන්නේ? ඔයා කොහේ හරි කොළඹ හරි තැනක නුවර උනක් කමන්නේ. කොහේ හරි තැනක ගිහිල්ලා නාඳුනන පළාතක ගිහිල්ලා ඔයා දන්නේ නැහනේ. එමුණම ඔයා අහනවා දැන් අය ගෙදර යන්න ඕන. ස්ටෑන්ඩ් එක කොහෙද තියෙන්නේ? ස්ටෑන්ඩ් එක කොහෙද තියෙන්නේ කියලා ඇහුවට පස්සේ ඒ කියන කෙනා කියනවා ළඟ තියෙනවා නම් ස්ටෑන්ඩ් එක මේ ළඟ තියෙන්නේ. bus stand is nearby කියලා කියනවා. එතකොට රේල්වේ ස්ටේෂන් එක එහෙම නැත්නම් දුම්රිය ස්ථානය කොහෙද තියෙන්නේ කියලා ඇහුවට පස්සේ එයා කියනවා ළඟ තියෙනවා නම් රේල්වේ ස්ටේෂන් is nearby. ස්ටේෂන් එක මේ ළඟ තියෙන්නේ වාට හොයාගෙන යන්න බල වැඩි වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 5 දුර කියලා කියනවනේ. ස්ටේෂන් එක මේ ළඟ රේල්වේ ස්ටේෂන් is nearby කියන්නේ මේ ළඟ කියන එක. සුපුරුදු පරිදි මම මේකට උදාහරණයක් ගන්නම්. දානගයක් මගුල් ගයක් උදාහරණයකට ගන්නම්. ඕගොල්ලෝ හිතාගෙන හිටියා අපි මෙන්න මේ විදිහට කරන්න ඕන. මේ විදිහට කරොත් තමයි සාර්ථක වෙන්නේ කියලා. හැබැයි ඒ විදිහටම සිද්ධ වුණා. just like you wanted. ඔයාට ඕනේ විදිහටම. ඔයාට ඕනේ විදිහටම සිද්ධ වුණා. ඔයාට ඕනේ විදිහටම. අපි ওই කතාව කියනවනේ. ඔයාට ඕනේ විදිහටම. මම ඒක කරන්න. ඔයාට ඕනේ විදිහටම ඒක සිද්ධ වුණා. just like you wanted. wanted කියලා කියන්නේ ඕන වුණා කියන එක. තාත්තට ඕනේ විදිහටම තාත්තව ආදේශ කළා කියනවා දැන්. just like father wanted. තාත්තට ඕන වුණ විදිහටම වැඩේ සිද්ධ වුණා. ඔයා දන්නවද මම කියන දේ? you know what I mean. ඔයා දන්නවද මම කියන දේ? එහෙම ඇහුවට ඉතින් ඇත්තටම එයා දන්නේ නැහනේ. ඔයා දන්නවද මම කිව්ද? එහෙම නැත්තම් දෙයක් කියනවා යට පැහැදිලි වෙන්නේ. ඔයා දන්නවද මම කියන්න හදන්නේ? ඔයා දන්නවද මම කියන දේ? you know what I mean. ඔයා දන්නවද මම කියන දේ? ඔයා දන්නවද එයා කියන දේ? එයාට ආදේශ කරලා කියමු අපි. you know what he means. means කියලා s ආවේ. මොකද he කියන්නේ ඒක වචන පදයක්. ඒක නිසා තමයි ක්‍රියාපදයක් ඒක වචන උනේ s එකතු වෙලා. you know what he means. ඔයා දන්නවද එයා කියන දේ? පොඩි දේවල් දවස ගානේ ඉගෙන ගත්තම
ඉක්මනටම ඔයාලා කතා කරන්න පුළුවන් වෙනවා. ඔයාට විතරනේ ඕනම කෙනෙක්ට පොඩ ඉගෙන ගන්න ඕන. එකපාර හැමදේම කරන්න බෑ. පොඩ ඉගෙන ගත්තාම හැමදේම හුරු වෙනවා. ඒක නිසා ඒක ගැටුවක් වෙන්නේ නැහැ ඉස්සරහට. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, like කරන්න, share කරන්න, comment කරන්න. හොඳම දේ තමයි යාළුවන් අතර share කරන්න. නොදන්න කෙනෙක් ඉන්නවනම් ඕන දෙයක් ඉගෙන ගනි. ඒක නිසා මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.